Dinuka with Electro. ආයිබෝවන් ඉතින් යන්නේ කොහොමද ඔයගලන්ට ඔන්න අදත් මම වීඩියෝ එකක් ගෙනාවා. අද වීඩියෝ එකේ මම ඔයගලන්ට ගෙනාවේ Bluetooth dongle එකක්. ඉතින් Bluetooth dongle වර්ග version දෙකක් තියෙනවා. එක version එක 4.0 version එක අනිත් එක 5.0 version එක. ඉතින් යන්න අපි බලමු මේ version දෙකේ වෙනස මොනවද කියලා. අපි ඉස්සෙල්ලාම version 4.0 එකට බලමු. මේකේ 2.0 USB port එකක් තියෙන්නේ. මේක Windows ඕනම OS එකට වැඩ කරනවා. මේක මීටර් 30ක් පමණ දුරකට සම්ප්‍රේෂණය වෙනවා දත්ත. එතකොට මේ දිත්ව සම්ප්‍රේෂණ හැකියාවක් තියෙනවා. ඉතින් මේ chip වර්ගයට එන්නේ Bluetooth 4.0 chip එක. ඉතින් අපි දැන් බලමු version 5 UK වෙනස මොකක්ද කියලා. version 5 එකේ අර වගේම මීටර් 30ක් දිගට තමයි සම්ප්‍රේෂණය වෙන්නේ. එතකොට ඕනම OS එකකට මේක වැඩ කරනවා. එතකොට මේක USB 2.0 වල තමයි ඉන්නේ port එක. නමුත් 3.0 වලටත් මේක support කරනවා. ඉතින් යන්නේ 5 එකේ වෙනස තියෙන්නේ ඕනම උපාංගය කියන්නේ ස්පීකර් එකකට ඕනම Bluetooth තියෙන එකකට හොඳින් මෙය වැඩ කරන එක තමයි. ඒ කියන්නේ කැඩි මේක වැඩ කරන්න නැතු යන්නේ සද්ද එන්න නැතු යන්නේ නැහැ. Bluetooth ස්පීකර් එකට පවා මේක අපිට දෙන්න පුළුවන්. හොඳින් වැඩ කරනවා. අර වගේම තමයි 5 watt වලින් තමයි මේ දෙකම වැඩ කරන්නේ. Bluetooth dongle එක මේ දෙකම ඒ වගේම හොඳ ක්‍රියාකාරීත්වයක් දක්වන හැම එකටම. ඉතින් ආවනේ මම අද ෂෝට් වීඩියෝ එකක් ඔයගලන්ට කරේ. ඔයගලන්ට මොනවා හරි මේක ගැන ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම මට කමෙන්ට් කරන්න. ඉතින් ආවනේ මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. මාව subscribe කරන්න, bell icon click කරන්න, අනිවාර්යයෙන්ම like කරන්න. ඔය අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් ආවනේ නැවත අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.